තාත්තේ. කාන්ති ඔය මගේ ලාච්චුවේ 500ක් ඇති මේ ත්‍රිවිල් එකේ ගාස්තුව ගෙවලා දාන්න. මේ මගේ වීල් ඩ්‍රයිවර් නෙවෙයි. ඈ? කාන්ති අදත් මෙන්න මේකේ කාර් එක හයර් කරන් ඇවිල්ලා ඔහේ කියන සල්ලි දියකෝ ඈ? මේ හයර් දුවන කෙනෙක් නෙවෙයි තාත්තේ. එතකොට මේ කවුද? මෙයා ගැන තමයි මම කිව්වේ. කිව්වා? කවද්ද? ඊයේ රෑ කිව්වේ අනේ. හවස උඹට අහනකොට අර ගහක් අස්සේ බලන් හිටපු එක? ඈ? අයියෝ මේ මගේ බොයිෆ්‍රෙන්ඩ්. ඇත්තටම? ඔව් අනේ. අනේ වාඩි වෙන්න පුතා. මේ පුතා මොකද කරන්නේ? වාඩි වෙන්න කියලා හැදුවේ. මං මේ ඇහුවේ රස්සාව ගැන. මම අංකල් ලෙක්චරර් කෙනෙක්, ෆිසික්ස් උගන්වන්නේ. මටත් යම් තරමක ෆිසික්ස් ගැන දැනුමක් තියෙනවා. ප්‍රශ්නයක් දෙයක් අහන්නද? මං හැබැයි ක්වොන්ටම් ෆිසික්ස් වගේ දේවල් නම් හදාරලා නෑ. ඒවත් දැනගෙන හිටියනම් තමයි හොඳ. කමක් නෑ. නිව්ටන්ගේ තුන්වන නියමය ඉදිරිපත් කරපු විද්‍යාඥයා කවුද? මොකද? ඒක ටිකක් අමාරුයි නේ. කමක් නෑ. තුනේ එපා. දෙවනි නියමය කවුද ඉදිරිපත් කරේ? නිව්ටන් නේද? දැනුමින් පොහොසත් කොල්ලෙක්. මගේ බාල කොල්ලත් මේ පාර ඕ ලෙවල් කරා. කවුද ෆිසික්ස් වලට ටියුෂන් යවන හොඳ ගුරුවරු ඉන්නේ? ෆිසික්ස් වලට නම් ඩොක්ටර් දර්ශන උක්වෙල සර් තමයි මම රෙකමන්ඩ් කරන්නේ. මීට අවුරුදු 12කට කලින් මගේ ගුරුවරයා. ගිය පාරත් අයිලන්ඩ් ෆස්ට් ඉන්නේ සර් කෙනෙක්. උක්වෙල සර්ගේ තමයි මමත් එවන්න බැලුවේ. කොහොම හරි දැන් මේක මේ සීරියස් ලව් එකක්ද? මම මෙයාට ආකර්ෂණය වුණේ හරියට රතු පාට ඇපල් ගෙඩියක් උඩ දැම්මහම පොළොවට වැටෙනවා වගේ. කොළ ඇපල් වලට එහෙම ආස නෑ. ඈ? අපේ ඕස්ට්‍රේලියාවල වත්තක් තියෙනවා. නෑ මම කිව්වේ මම ආකර්ෂණය වුණේ ගුරුත්වාකර්ෂණය වගේ. දැන් මේ ළමයෙක් ගෙදරින් මේ දේ ගැන දන්නවද? ඔව් මම යාළු වුණේම අම්මට මෙයා ගැන කියලා. නෑ මම ඒ ගුරුත්වාකර්ෂණය ගැන ගෙදරින් දන්නවද? ඈ? තාත්තේ මොනවද මේ අහන්නේ? ඔයාලටත් පොඩි අවබෝධයක් තියෙනවා. ගෙදරින් පවුලේ වැඩිහිටියන්ටත් මේ දේ ගැන කියලා ඇත්තේ. කියන්න දෙයක් නෑ අංකල්, සාමාන්‍යයෙන් ගුරුත්වාකර්ෂණය කියන දේ හැමෝම වගේ දන්නවා. නෑ මම ඇහුවේ ඔය දෙන්නාගේ සම්බන්ධය ගැන. ඈ? හෙලෝ මිස්ටර් උඩුගම්පොළ, අටුවා ටීකා අවශ්‍ය නෑ. දැන් ඔයාගේ වටිනාම වස්තුව තියෙන්නේ මං ගාව. මගේ වටිනාම වස්තුව? හත් වරක් මගේ ෆෝන් එක උස්සලා. උකුලේ සගේ ක්ලාස් ඩීටේල්ස් තිබ්බෙත් ඒකේ. ෆෝන් එක අතේ තියෙනවනේ අංකල්. හවුනේ. මේ ඔයා ගාව මොකද්ද තියෙනවා කිව්වේ? මං මේ නංගිව පැහැරගත්තා. ආයි මේ කියව දකින්න ඕන නම් කෝටි 2ක් හෙට හවස 3 වෙද්දි 4 කණුව ගාවට ගේන්න ඕන. ආ අපෝ හොඳට වැඩි. කෝටි 4ක් හෙට හවස 2 වෙද්දි 3 කණුව ගාවට ගේන්න ඕන. තමසේ බීලා දොයි. කෝටි 2යි ඉල්ලුවේ. 3 වෙද්දි 4 කණුව ගාවට ගේන්න කියලා. තමසේ මම තරහා ගස්සමින් මං ගාන වැඩි කරන කෝටි 4ට. තරහා ගස්සන්න හොඳ නෑ. ඉවසිල්ලෙන් කතා කරන්න ඕන. නැත්තම් ඊළඟට කණුවේ අංකේ ඩබල් කරයි. මේ අපේ ළඟ කෝටි 4ක් වටින්නේ නෑ. 150කට කරමුද? මං මෙහෙ කෝටි 4ක් ඉල්ලද්දි තමුසේ කොහොමද ඔය කටක් කරලා ලක්ෂ 150ට අඩු කරන්නේ? ලක්ෂ නෙමෙයි රුපියල්. අනික මට මේ ඇවිල්ලා කණු ගානේ ඕව බෙද දෙන්න වෙලාවක් නෑ. ගෙදරටම ඇවිල්ලා ඇරලා නම් බස් ගාස්තුත් එක 250ම දෙන්න. යකෝ මාර අයියෙන් එන්නේ. යකෝ මට උස්සන්නම ගියා රුපියල් 600 ත්‍රිවිල් එක දාන් ඇවිල්ලා. හරි 600 කට කරමු. මේ එක්කන් එන ගමන් පොඩ්ඩක් ඕකේ ඔය ATM එකක් ගාව නවත්තලා රුපියල් 1000ක් ගන්න කියපන්කෝ. උඹ 600ක් තියන්න මට ඉතුරු 400 ගෙනලා තියන්. ඕකේ මගෙන් ගියේ මාළු අරගෙන ඉතුරු සල්ලි දුන්නේ නෑ. ඈ? ඉතින් වීඩියෝ එක නම් ඉවරයි. අර ලෙක්චරර් කිව්ව විදිහටම ගිය අවුරුද්දේ බයෝ වලින් අයිලන්ඩ් ෆස්ට් නිර්මාණය කරන උක්වෙල සර් දායක කරලා තියෙනවා. ඩිස්ට්‍රික්ට් ෆස්ට් ලා 8ක්, අයිලන්ඩ් টොප් 10 ඇතුලේ 3ක්, ඩිස්ට්‍රික්ට් টොප් 10 ඇතුලේ 89ක්. රිසල්ට්ස් කියන්නේ මට වෙනම වීඩියෝ එකක් දාන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයා ලංකාවේ කොහේ ඉඳන් බැලුවත් ප්‍රශ්නයක් නෑ. ඔයාට පුළුවන් දර්ශන උක්වෙල සර්ගෙන් ෆිසික්ස් ඉගෙන ගන්න. මොකද උක්වෙල සර් ලංකාවටම ඔන්ලයින් කරන ෆිසික්ස් ක්ලාස් එක ඔන්න මේ පාරත් පෙබරවාරි 27 වෙනිදා පටන් ගන්නවා. ෆිසිකල් ජොයින් වෙනවා නම් මහනුවර කෑගල්ල කුරුණෑගල නුගේගොඩ. ඉතින් උක්වෙල සර් ෆිසික්ස් උගන්වන්න අරගෙන මේ ගත වෙන්නේ 21 වෙනි අවුරුද්ද. දැන් අවුරුදු ගානක ඉඳගෙන ඩිස්ට්‍රික්ට් ෆස්ට් වල සර් ගානේ පිටරට සවාරියකුත් හම්බ වෙනවා. ඉතින් ෆිසික්ස් හරිම තැනින් ඉගෙන ගන්න මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා දැන්ම රෙජිස්ටර් වෙන්න. මැජික් නොවන logical physics doctor Darshana Ukuwela.